හෙලෝ. හෙලෝ. අයිබෝන්. අයිබෝන් අයිබෝන්. කතා කරන්න හොඳ වෙලාවක්ද? මං ජනිත් සර්, මං පොඩ්කාස්ට් එකක ඉන්නේ. දැන් මාත් එක්ක ඉන්නවා කොල්ලෙක්, ජෆ්නා වල සුපිරි වැඩ්ඩෙක්. මෙයා කරන්නේ වතුරත් එක්ක එක එක මියුසික් දාලා මිලියන 20 ගණන් ගිහිලා තියෙනවා වීඩියෝස් මෙයාගෙන්. සංගීත රූපං හපංකම් තියෙනවා. මට චාන්ස් එකක් ඕනේ මේ කොල්ලා වෙනුවෙන්. කොල්ලව නග්ගන්න ඕනේ ඇලන් වෝකර්ගේ ස්ටේජ් එකට. අනිවාර්යෙන් අපි ඉස්සන් ඉන්න අපි පෙන්නමු ඔයාට. ආ හරි. මේ දවස්වල චැලෙන්ජ් එකක් යනවා, එයාට කියන්න චැලෙන්ජ් එකට එන්න කියලා. ආ. දෙමු චාන්ස් එක ඔබ දෙන්නේ. Okay, done. Pop culture. මං හිතුවේ නෑ ඔයා දෙයි කියලා මෙහෙම chance එක. Hello, you can speak, you can talk to him. Tell him something. He gave you the chance. Done. Yeah. මාවත් එවලනවා. இல்ல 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 நம்பல. இது கனவு கொண்ட மாதிரி இருக்கு. சாதாரணமா வந்து கிளாஸுக்குள்ள தண்ணி விட்டு தட்டி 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 මොකද කියන්නේ? එයාට විශ්වාස කරන්නත් බැරිලු. එයා නිකන් ග්ලාස් වල වතුර පුරපුව තට්ටු කර කර ඉද්දි ගොඩක් කට්ටිය කිව්වලු එයාට මේක කරන්න බෑ කියලා. വേറെ ලෙවල්, വേറെ ලෙවල් വേറെ මාර. කරමු අපි මෙහෙම ආ. ඉවෙන්ට් එක කලින් දවසේ හරි. හොටෙල් එකට. හරි. අපි ඇලන් වෝකර් ගාවටම ගිහිල්ලා හරි. අපි පෙන්නමු මෙයාගේ ටැලන්ට් එක. හරි හරි හරි. Thank you so much. Thank you so much. Alan Walker decide කරයි මෙයාව මෙහෙ ස්ටේජ් එකට ගෙනියනවද නැත්නම් එයාත් එක්ක ලෝකෙ වටේ ගෙනියනවද කියලා ඇලන් වෝකර් ඩිසයිඩ් කරයි අපි. Wow. කලින් දවසේ ගිහිල්ලා ඇලන් වෝකර් පෙන්නමු. Wow, nice. So he's saying that he's going to take you before the show to meet Alan Walker at the hotel, and he's gonna select you not only for this show, for something beyond this, out of.